තෙරනේ අපි යන්න ඕන. හා. තෙරනේ. හා. මෙතනවත් තියෙනම දැන් මේ මේ පැත්තකන් තියෙන්නේ. මේ හරියද? නෑ. මෙතන යට ගැල් වලින් පල්ලේ පොඩි කන්දක් පේන්නේ. හා. ඕකෙන් එහා පැත්ත මැදත් තව පේන්නේ. ඔය ලොකු කන්දයි පොඩි කන්දයි තියෙන්නේ. හා. ඔය මේ පැත්තේ වෙන ආන්නේ පොට්ටක් තියනද ඒ? වැදවත්ත කොහෙද දන්නවද? මේ තියෙන මේ ගස් එක මේ මෙලවදී Thank you.
කරමුනේ මෙතනින් ඔව්නේ හෙට වටයක් නේ ආ එයා கொஞ்சம் கொஞ்சம் தெரியுமா?